right. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න සූදානම් වෙන්නේ කොහොමද බ්ලෙන්ඩර් හරහා 3D මොඩලින් කරලා අපිට ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන් කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එකේ අවසාන වෙනකන් ඕගොල්ලෝ හිටියොත් ඕගොල්ලන්ට විවිධ ක්‍රම විවිධ මෙතඩ්ස් ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් මේවා හරිම ලේසි. ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ ස්කිල් එක කොහොමද ඩෙවලොප් කරගන්න කියන එක මුලින්ම ඉගෙන ගන්න. එතකොට ඕන තරම් ප්ලැට්ෆෝම්ස් තියෙනවා අපිට මේ ස්කිල් එක සේල් කරන්න. ඉතින් මේ ගැන තමයි අපි අද කතා කරන්නේ කොහොමද බිස්නස් මොඩල් එකට මේක හරවගන්නේ මෙන්න මේ වගේ දේවල්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right. ඉතින් අපි අද කතා කරනවා කිව්වේ කොහොමද මේ 3D මොඩලින් වලින් මුදල් උපයන්නේ කියන එක. ඉතින් මේකට ක්‍රම කීපයක් තියෙනවා. ක්‍රම කිව්වොත් මේක විවිධ උපාය මාර්ග ඔස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ස්කිල් එක සේල් කරලා යම්කිසි මුදලක් උපයන්න. හරි. ඉතින් මේ විදිහට අපි කිව්වා ක්‍රම කීපයක් තියෙනවා කියලා. මේකෙන් පළවෙනිම ක්‍රමය තමයි ඔයාට පුළුවන් ඔයාගේ දන්න මෙන්න මේ ස්කිල් එක සර්විස් එකක් විදිහට අනිත් අයට විකුණන්න. ඉතින් මේක බොහොම ජනප්‍රිය දෙයක් නේ. මේකේ ලොකු කතාවක් නැහැ. ඔයා මොකක් හරි දන්නවනම් ඔයාට කරන්න පුළුවන් නම් අනිත් කෙනෙක්ට වඩා හොඳට ඒක ක්‍රියේටිව් විදිහට වෙනසක් ඇතිව ඒක ඔයාට යම්කිසි වටිනාකමකට විකුණන්න පුළුවන්. සමහර විට ඒක ඔයා වැඩ කරන පැය ගානට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ බාර ගන්න ව්‍යාපෘතියේ ඒ ප්‍රොජෙක්ට් එකේ ස්කෝප් එක ඔයා බලලා ඒකට යන කාලේ බලලා ඒ සම්පූර්ණ ප්‍රොජෙක්ට් එකට එකපාරට ගාණක් කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ ප්‍රොජෙක්ට් එක කොටස් වශයෙන් ඔයා ඉවර කරනකොට ඒකට ගාණක් කියන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයාට ලංකාව ඇතුලේ ලංකාව පිට ඔයාගේ ගමේ නගරේ හැමතැනම කවුරු හරි කෙනෙක්ට ඔයාගේ නොලෙජ් එක ඔයාගේ ස්කිල් එක සේල් කරන්න පුළුවන් නම් අන්න ඒක අපි එක ක්‍රමයක් විදියට හඳුන්වනවා. right. ඉතින් අර අපි කලින් කතා කරා වගේ මේ ක්‍රමයේ බොහොම ජනප්‍රිය ක්‍රමයක් අපි ඒක හැමෝම වගේ දන්නවා. දෙවෙනි කාරණාව තමයි ඔයාට ඔයා පටන් ගන්න මුල් අවදියේ නම් ඔයාට හිතෙනවා නම් ඔයාට තනියම ක්ලයන්ට්ස්ලා හොයාගෙන ඔයාට තනියම මේ දේ කරගන්න බැහැ කියලා ඔයා මුලින්ම පටන් ගන්න කෙනෙක් විදිහට ඔයාට හොඳම දේ තමයි මොකක් හරි ආයතනයකට මාසික පඩියට අපි මාසික සැලරි එක කියලා කියන්නේ මාසික සැලරි එකකට ජොබ් එකක් විදිහට ඔයා නිශ්චිතව පැය 9ක් වැඩ කරලා ඔයාගේ මේ ස්කිල් එක විකුණන එක. හරි? ඒක සේල් කරන එක. ඒකට හරියටම කිව්වොත් රැකියාවක් කරන එක. ඉතින් ඔයා පටන් ගන්න කෙනෙක් නම් ඔයා අවුරුදු 20 18 19 20 21 වගේ වයස ඇතුළත ඉන්න කෙනෙක් නම් ඔයා ෆීල්ඩ් එකට අලුත් නම් හැබැයි ඔයාට ඔයාගේ නොලෙජ් එක ගැන පොඩි හරි විශ්වාසයක් තියෙනවා නම් ඔයාට පුළුවන් හොඳ තැනකට හොඳ එක්ස්පීරියන්ස් එක හදාගන්න පුළුවන් ඔයාට පොලිෂ් වෙන්න පුළුවන් හොඳ තැනක ජොබ් එකකට ඇප්ලයි කරන්න. ජොබ් එකක් ඇප්ලයි කරනකොට ඔයාට පුළුවන් එක කොන්ට්‍රැක්ට් එකක් විදිහට ගන්න. එහෙම නැත්නම් ඉන්ටර්න්ෂිප් එකක් විදිහට ගන්න. රයිට්? එතකොට ට්‍රේනි කෙනෙක් විදිහට ගන්න. අන්න ඒ වගේ. ඉතින් මෙතනදී තියෙන පොඩි අවාසියක් තමයි අපිට එක්ස්පීරියන්ස් එක පැත්තෙන් ගොඩක් ලොකුට එක්ස්පීරියන්ස් අවුරුදු ගාණක් නැති නිසා අපේ දක්ෂතාවය ගැන අපිට විශ්වාසයක් තිබුණත් අපිට ලොකු සැලරි රේන්ජ් එකකට යන්නේ නැතුව අපිට නෝමල් ස්කේල් එකක් ඇතුලේ තමයි වැඩ කරන්න පටන් ගන්න වෙන්නේ. හැබැයි මෙතනදී ඔයාට ගොඩනගා ගන්න පුළුවන් එක දේවල් තියෙනවා. ඔයාට අඳුර ගන්න පුළුවන් දේවල් තියෙනවා. සමහර වෙලාවට ඔයාට ඔයාවම පරීක්ෂා කරන්න අවශ්‍ය කරන දේවල් ඔයාට හම්බ වෙනවා. ඔයා හිතන් හිටිය ලෙවල් එකේම ඔයා ඉන්නවද නැද්ද කියන එක ඔයාට හරියටම ෆිගර් අවුට් කරගන්න පුළුවන්. එතකොට ඔයාට විවිධ වර්ගයේ ටාස්ක් එකක් හම්බ වෙන්න පුළුවන්. ඔයාගේ නොලෙජ් එක ඉස්සරහට ගෙනියන්න අවශ්‍ය කරන එක. කියන්නේ ඉස්සරහට මොන පැතිවලින් තව ඉගෙන ගන්න අවශ්‍යද කියන එක ඔයාට තහවුරු කරගන්න පුළුවන් දේවල් ගොඩක් මෙන්න මේ වගේ ආයතනයක රැකියාවක් කරනකොට ඔයාට ලැබෙනවා. ඉතින් මම මේ කතා කරේ මේ 3D ඉන්ඩස්ට්‍රි එක පැත්තෙන්. right? එතකොට මේක කවුන්ටන්ට් කෙනෙක් හරි නැත්නම් මේ වෙන මොකක් හරි ජොබ් කැටගරි එකක් කෙනෙක් බලනවා නම් ඒගොල්ලන්ගේ සබ්ජෙක්ට් එකත් එක්ක මේක වෙනස් වෙන්න පුළුවන්. මම මේ කතා කරන්නේ 3D ආටිස්ට් කෙනෙක් කියන කෙනා ගැන හිතලා. ඉතින් ඒ වගේ කෙනෙක්ට ඕනම තැනක වැඩට ගියාට පස්සේ එයාට මේ සබ්ජෙක්ට් එක ඇතුලේ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හම්බ වෙනවා. right?
ඉතින් ඒක නිසා ඔයා පටන් ගන්න මුල් අවදියේ කෙනෙක් නම් ඔයාට රැකියාවකට ආයුධම් කරන්න පුළුවන්. යම් කිසි මුදලක් ලබා ගන්න ගම ඔයාට හොඳ ට්‍රේනින් එකක්, හොඳ එක්ස්පීරියන්ස් එකක් හදා ගන්න පුළුවන් මේක හරහා. ඒ වගේම තමයි ඔයාගේ ප්‍රොෆයිල් එකට ගොඩක් ලොකු වැඩ ප්‍රමාණයක් එකතු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදිත් ඔයාට මුදල් ලිපීමේ හැකියාව තියෙන නිසා අපිට මේ ක්‍රමයක් මෙතෙන්ට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්කමක් තියෙනවා. රයිට්. ඉතින් අපි ඒ කතා කරේ තවත් එක ක්‍රමයක්. ඉතින් අපිට ඊළඟ ක්‍රමය විදිහට මේ 3D සම්බන්ධයෙන් කොහොමද මුදල් උපයන්න පුළුවන් කියන එක කතා කරනකොට අපිට මෙන්න මේ වගේ දෙයක් කරන්නත් පුළුවන්. හිතන්නකෝ දැන් ඔයාට එක එක විදිහේ මොඩල්ස් හදන්න පුළුවන්. රයිට්. එතකොට ඔයාට මොඩලින් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් අනිත් අයට දැන් ඔයා වගේම තවත් ආටිස්ට්ලා ඉන්නවනේ. 3D ආටිස්ට්ලා වෙන්න පුළුවන්, ඉගෙන ගන්න අය වෙන්න පුළුවන්, නැත්නම් වෙන මොකක් හරි විදිහකට 3D සම්බන්ධයෙන් වැඩ කරන අය ඉන්න පුළුවන්. ඉතින් මේ හැමෝටම තියෙන ප්‍රශ්නේ තමයි ගොඩක් ලොකු කාලයක් වැය නොකර තමන්ගේ ව්‍යාපෘතිය කියන ප්‍රොජෙක්ට් එක ඉක්මනට ඩෙලිවර් කරන එක. ඉතින් මේකට සමහර වෙලාවට කොමන් මොඩල්ස් අවශ්‍ය වෙන. උදාහරණයක් ගත්තොත් අපිට පුටුවක්, මේසයක්, රයිට්? එතකොට මොකක් හරි බිල්ඩින් එකක්, මෙන්න මේ වගේ ඇසෙට්ස් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ 3D ඇසෙට්ස් හදලා 3D මොඩල්ස් හදලා ඒවා පැක් එකක් විදිහට විකුණන්න. ඉතින් මේකට වෙනමම ඉන්ටර්නෙට් එකේ ප්ලැට්ෆෝම්ස් තියෙනවා ගොඩක්. ඉතින් ඔයාට Google එකට ගියොත් ඒ දේවල් හොයලා බලන්න පුළුවන්. CG Trader, එතකොට ඔය Sketchfab වගේ ස්පෙસિෆික් සයිට්ස් තියෙනවා මේවට. ඉතින් ඒවට ඕගොල්ලොන්ගේ මොඩල්ස් ෆ්‍රී හරි නැත්නම් ෆ්‍රී කීපයක් දාන්න ඕන ඉස්සෙල්ලම. ඔයාව ප්‍රොමෝට් වෙන්න නම් ගොඩක් අය සර්ච් කරන ඔයාට මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්. දැන් ඔය එක එක කාලවලට ට්‍රෙන්ඩ් එනවනේ. දැන් පහුගිය දවස්වල අර සබ්මැරීන් එකක් සම්බන්ධයෙන් ලොකු කතාවක් ඇති වුණානේ. එතකොට අන්න ඒ වගේ ටොපික් එකක් මොකක් හරි කීවර්ඩ් එකක් එළියට ආවහම ඔයාට ඒ හා සම්බන්ධව මොකක් හරි මොඩල් එකක් ඩිසයින් කරන්න පුළුවන්. දැන් පහුගිය දවස්වල ගොඩක් අය හොයපු දෙයක් තමයි ඔය ටයිටන් කියන සබ්මැරීන් එක. ඉතින් ඔයාට පුළුවන් නම් 3D ආටිස්ට් කෙනෙක් විදියට අන්න ඒ වගේ කීවර්ඩ් එකක් රෑන්ක් වෙලා තියෙන වෙලාවක ඔයාගේ මොඩල් එකක් හදලා Sketchfab හරි එහෙම නැත්නම් CG Trader වගේ ඔන්ලයින් සයිට් එකකට දාන්න. අන්න ඔයාට ලොකු ට්‍රැෆික් එකක් ජෙනරේට් වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඒ වෙලාවේ වීඩියෝස් හදන අය YouTubers වෙන්න පුළුවන්, ඩොකියුමන්ටරි හදන අය වෙන්න පුළුවන්. ඔයාගේ මොඩල් එක පර්චේස් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔයාට මොඩලින් විතරක් නෙමෙයි, මේ වගේ 3D මොඩලින් පුළුවන් වුණාට විතරක් නෙමෙයි, ඔයා මේ වෙලාවේ මොකද්ද තියෙන ටොපික් එක, හොට් ටොපික් එකක් අරගෙන ඔයාට පුළුවන් ඒ හා සම්බන්ධ මොඩල් එකක් රිලීස් කරන්න. එතකොට ඔයාගේ මොඩල් එක සේල් වෙන්න තියෙන හැකියාව වැඩි. ඉතින් මේකට ගොඩක් ප්ලැට්ෆෝම්ස් තියෙනවා කියලා මම කිව්වා. ඉතින් ඕගොල්ලන්ට ඒක Google එකේ සර්ච් කරලා බලන්න පුළුවන්. ඉතින් හැම එකම අපි බලාපොරොත්තු වෙන්න හොඳ නෑ තව කෙනෙක්ගෙන්. ඒක නිසා ඕගොල්ලොත් සර්ච් කරලා බලන්න මොනවද 3D models සේල් කරන්න පුළුවන් platforms කියන එක. ඉතින් ඒ වගේම ඔයාට පුළුවන් තවදුරටත් මෙන්න මේ වගේ දෙයක් කරන්න. දැන් 3D models විදිහට ඔයාට එක එක assets pack හදන්න පුළුවන් නම් අපි දන්න සාමාන්‍යයෙන් ගේම්ස් හදන්න ප්‍රධාන වශයෙන්ම උවමනා වෙන දෙයක් තමයි මෙන්න මේ 3D models කියන එක. ඒවට අපි කියන assets pack කියලා. ඉතින් අපි ගත්තොත් Unreal Engine එක සහ Unity engine එක මේ දෙකටම වෙන වෙනම market place දෙකක් තියෙනවා. ඉතින් ඔයා හොඳ අධ්‍යයනයක් කරොත් එහෙම කොහොමද මේ engine දෙකටම හරියන විදිහට 3D models හදන්නේ කියන එක ඔයාට පුළුවන් හොඳ income එකක් generate කරන්න ඔයාගේ assets pack මෙන්න මේ stores දෙකටම දාලා. ඒ කියන්නේ Unreal Engine එකට හරියන විදිහට ඔයාට පුළුවන් assets හදලා ඒකට දාන්න. ඒ වගේම Unity engine එකට හරියන විදිහට assets pack හදලා ඔයාට පුළුවන් ඒකට දාන්න. ඉතින් ලොකු opportunities තියෙනවා මේ assets stores දෙකේම. මොකද සාමාන්‍යයෙන් අපි Asian country එකක් ගත්තොත් Asian country එකේ මේ ශ්‍රී ලංකාවට වගේ තියෙන රටවල් වලට අවශ්‍ය කරන models ඔයගොල්ලෝ හදලා දැම්මොත් ඒ හා සම්බන්ධව අවශ්‍ය කරන දේවල් ඒ අය buy කරන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මම කලින් කිව්වා hot topic එකක් ආවට පස්සේ ඒ hot topic එකට අදාළ කරන 3D models කීපයක් හරි asset pack එකක් හරි release කරොත් ඔයාට SEO කරගන්න පුළුවන් ප්‍රමාණය ලොකු ඉඩකඩක් තියෙනවා social media වල. ඉතින් ඔන්න ඔය කිව්ව විදිහට අපිට මේ method එක use කරන්න පුළුවන්. ඔයාට 3D model හදලා income එකක් generate කරන්න. ඉතින් තව ගොඩක් විස්තර තියෙනවා අපිට ඉස්සරහට කතා කරන්න පුළුවන්. ඉතින් දැනට idea එකක් විදිහට ඔයාට assets නිර්මාණය කරලා ඔයාට ඒ විදිහට ගන්න පුළුවන්. ඉතින් assets විතරක් නෙමෙයි. හරි.
ඔයාට පුළුවන් ඇනිමේෂන්ස් පවා පොඩි ඇනිමේෂන් උදාහරණයකට ගත්තොත් ඩ්‍රෝන් ඇනිමේෂන් එකක්, බයිසිකල් ඇනිමේෂන් එකක්, පොඩි කාර් ඇනිමේෂන් එකක්, හෙලිකොප්ටර්ස් වගේ දේවල්, මිසයිල් ලොන්චින් වගේ ගොඩක් දේවල් ඔයාට හිතලා කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක එක මෙතඩ් එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. right. ඉතින් අපි දැන් අදහස් කීපයක් ගැන කතා කරා. අපි බලමු තවදුරටත් ඔයා ආටිස්ට් කෙනෙක් විදිහට මොනවද ඔයාට මුදල් උපයන්න පුළුවන් විදිහේ ක්‍රම තියෙන්නේ කියලා මේ සම්බන්ධයෙන්. සාමාන්‍යයෙන් දැන් 3D වල මොඩලින් කියන එකත් එක්ක තවත් සම්බන්ධ දෙයක් තමයි මේ ස්කල්ප්ටිං කියලා කියන්නේ. ගොඩක් අයට ස්කල්ප්ටිං කරන්න අමාරුයි. නමුත් ඒක ප්‍රැක්ටිස් කරලා පුරුදු වෙච්ච කෙනෙක්ට හොඳට ස්කල්ප් කරන්න පුළුවන් නම් එයාට හොඳ බිස්නස් එකක් පටන් ගන්න පුළුවන් එයාගේම විදිහට. දැන් සාමාන්‍ය ස්කල්ප්ටිං වලත් අපිට පුළුවන් දැන් 3D printing තියෙනවනේ. 3D printing මැෂින් එකකට අපිට ඉන්වෙස්ට් කරන්න පුළුවන් නම් ඇත්තටම අපිට පුළුවන් ටොයිස් වගේ දේවල් 3D print කරලා සේල් කරන්න. එයාට බ්‍රෑන්ඩ් නේම් එකක් හදාගෙන එයාටම පුළුවන් drawings හරි එහෙම නැත්නම් concept arts ඕන තරම් තියෙනවා. Pinterest එකේ තියෙනවා, ArtStation එකේ තියෙනවා. ඒ වගේම දැන් AI තියෙන නිසා Midjourney වගේ AI එකක් use කරලා concept arts generate කරන්න පුළුවන්. ඒ කියන්නේ unique characters generate කරන්න පුළුවන්. ඉතින් ගොඩක් අය ආසයි ඔය manga Japanese style එකේ characters වලට, ඒ වගේම creatures ලට. එතකොට අපිට දකින්න බැරි, අපිට කවදාවත් දැකලා නැති විදිහේ aliens ලා වගේ කට්ටියට අන්න ඒ වගේ හොඳ products ටිකක් design කරගෙන sculpt කරලා හොඳට detail කරලා එයාලට පුළුවන් කාට හරි පුළුවන් නම් ස්කල්ප්ටිං කරන එකම print කරලා toys විදිහට හොඳට කලර් කරලා ඊට පස්සේ කියන්නේ print එක ගත්තට පස්සේ යාට පුළුවන් ඕනනම් කලර් කරන්න හපව කලර් කරලා හොඳට ස්මූත් කරලා පොඩි පැකින් එකක යවන්න පුළුවන්. ඉතින් තව අයිඩියා එකක් විදිහට ඔයාලට පුළුවන් නම් දැන් සාමාන්‍යයෙන් අපි දකිනවා ඔය වෙඩින්ග්ස් වල එහෙම ෆොටෝස් දැන් කපල් ෆොටෝ එක අරගෙන ඒගොල්ලන්ගේ ටූන් විදිහට ඒක අඳින එකක්. ඉතින් ඕකෙම එක්ස්ටෙන්ඩ් කරපු වර්ෂන් එකක් විදිහට ඔයාලට පුළුවන් සර්විස් එකක් දෙන්න. කවුරු හරි කපල් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කෙනෙක්ගේ වෙන කෙනෙක්ගේ බර්ත්ඩේ ගිෆ්ට් එකක් වෙන්න පුළුවන්. ඒ කෙනාගේ පොඩි පෝට්‍රේට් එකක් ස්කල්ප් කරන්න. ස්කල්ප් කරලා 3D print එකක් විදිහට එයාට gift එකක් විදිහට යවන සර්විස් එකක් පටන් ගන්න පුළුවන්. ඉතින් මේකට පොඩි මුදලක් වැය වෙනවා. මොකද 3D printer එකක් අපිට අවශ්‍ය වෙනවා මේකට. ඉතින් කෙනෙක්ට පුළුවන් නම් යම් කිසි විදිහකින් මුදල් ටිකක් හොයාගෙන 3D print එකක් අරගෙන මේ විදිහ දෙයක් කරන්න මම හිතනවා ඒක ගොඩක් හොඳ opportunity එකක් වෙයි. හොඳ business එකක් හදන්න පුළුවන්, trend එකක් හදන්න පුළුවන් idea එකක් වෙයි. ඉතින් මේකත් 3D ස්කිල් එකක් නිසා 3D සම්බන්ධයෙන් මේ දේත් ගැලපෙන නිසා ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහටත් ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න. ඉතින් ඕගොල්ලන්ගේ අයිඩියාස් එක්ක මේක තව දියුණුවටත් ඩෙවලොප් කරන්න පුළුවන්. සමහර විට ඔයා මේක හොඳටම කරොත් ඔයාට රටින් පිටට යවන්නත් පුළුවන් සෙල්ලම් බඩු විදියට මේ දේවල් නිෂ්පාදනය කරලා රට ඇතුළටම ඔයාට පුළුවන් කැමති විදියට කස්ටමයිස් කරගන්න. කෙනෙක්ට ඕන නම් කස්ටමයිස් කැරක්ටර් එකක් ඩිසයින් කරගන්න අවස්ථාව දෙන්න. ඒකට වෙනම වෙබ්සයිට් එකක් ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් දැනටමත් ඒකට අවශ්‍ය කරන ප්ලැට්ෆෝම්ස් ඕන තරම් තියෙනවා අන්තර්ජාලයේ. ඔයාට පොඩි ඩොලර්ස් ප්‍රමාණයක් ගෙවලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ලංකාවේ අපේ ප්ලැට්ෆෝම් එකක් තියෙනවා හෙලකුරු එකේ හදපු මට මතක විදිහට ඒක shop here කියලා. shop here එකේ e-commerce platform එකක් හදාගන්න පුළුවන් ඔයාට. ඉතින් ඒකේ දාලා ඔයාට මේවා sell කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ opportunities තියෙනවා. ඔයගොල්ලෝ පොඩ්ඩක් search කරලා බලන්න තව දුරටත් මේ ගැන විස්තර. ඉතින් මම ඔය කිව්වේ අනිත් අදහස් එක්ක තවත් එක අදහසක් අපිට මේ subject එක ඇතුලේ මුදල් බවට පරිවර්තනය කරගන්න පුළුවන්. හරි. ඉතින් වීඩියෝ එකේ අවසානයේ වෙනකොට ඔයාට දැන් අවබෝධයක් එන්න ඇති කොහොමද ඔයා මේ 3D කියන සබ්ජෙක්ට් එක ඉගෙනගෙන එහා සම්බන්ධයෙන් මුදල් උපයන්නේ කියන එක. ඉතින් අවසාන අයිඩියා එක විදිහට අවසාන ක්‍රමවේද විදිහට අපිට හඳුන්වන්න පුළුවන් ඔයා යම් කිසි දෙයකට දක්ෂ නම්, ඔයා යම් කිසි ස්කිල් එකක් තියෙනවා නම්, මම මේ කතා කරන්නේ 3D knowledge එක ගැන විතරක් නෙමෙයි. ඔයාට යම් කිසි ටැලන්ට් එකක්, ඔයාට ස්කිල් එකක් තියෙනවා නම් ඒ දේ ඔයා තව කෙනෙක්ට සර්විස් එකක් දීලා ඔයාට ඒකෙන් මුදලක් හම්බ කරනවා වගේම ඔයාට පුළුවන් ඒ ස්කිල් එක අනිත් අයට උගන්වලා
ඒ කියන්නේ ඔයාට ස්කිල් එක කෝස් එකක් විදිහට හරි එහෙම නැත්නම් ක්ලාස් එකක් වෙන්න පුළුවන්. ඒ නැත්නම් එක් දින පාඨමාලාවක් වෙන්න පුළුවන්. කොහොම වුණත් මොන විදිහකින් හරි ඔයාට ඔයාගේ නොලෙජ් එක තව කෙනෙක්ට දීලා එයාට ස්කිල් එකක් අලුතින් ඉගෙන ගන්න උදව් කරන්න ගිහිල්ලා ඔයාට පුළුවන් මේ හරහා මුදලක් උපයන්න. ඉතින් මෙතනදී ඔයා සැලකිලිමත් වෙන්න ඕන කාරණා කීපයක් තියෙනවා. පළවෙනි දේ තමයි ඔයා ඉගෙන ගන්නවා වගේ ඔයාට තව කෙනෙක්ට උගන්වන්න බෑ. ඒකට වෙනම ක්‍රමවේදයක් තියෙනවා සහ ඔයා බලන්න ඕනේ ඔයා කියන දේ තව කෙනෙක්ට තේරෙනවද? ඔයා කියන්න හදන අදහස තව කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන්ද? එතකොට ඔයා පැහැදිලි කරන දේවල් ඒ අයට තේරුම් ගැනීමේ හැකියාව තියෙනවද කියන එක ඔයා තවදුරටත් ප්‍රගුණ කරලා බලන්න ඕන ඔයත් එක්කම. ඉතින් මොකද අපි මෙතනදී කතා කරන්නේ නිකන් ඔයාගේ නොලෙජ් එක ඔයාගේ ස්කිල් එක වෙන කෙනෙක්ට දෙන එකක් ගැන නෙමෙයි. ඔයා යම්කිසි මුදලක් ඒගොල්ලන්ගෙන් අය කරලා ඒකට තමයි ඔයාගේ ස්කිල් එක ඒගොල්ලන්ට පුරුදු කරන්නේ. එහෙම නැත්නම් ඒක උගන්වන්නේ. ඉතින් එතනදී ප්‍රධාන වශයෙන්ම පැවරෙන දෙයක් තමයි ඔයාට වගකීමක් තියෙනවා ඔයා ගන්න මුදලට සාධාරණ විදිහට ඔයාට ඒ අයට ස්කිල් එක ඩෙලිවර් කරන්න. ඉතින් මෙතනදී ඔයාට සමහර වෙලාවට ඔයාව අසාර්ථක වුණොත් එහෙම ඔයාට නරක නාමයක් එන්න පුළුවන්. අන්න ඒ දේවල් ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මං හිතනවා ඔයාට මේ වීඩියෝ එක පුරාවටම කතා කරපු මාතෘකා අතරින් යම්කිසි පොඩි හරි දෙයක් ඔයාගේ ජීවිතේට වැදගත් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එකේ ඔයාට ඇත්තටම දෙයක් ලැබුණා නම් ඔයාට මේක ගැන අවංක අදහසක් තියෙනවා නම් ඔයාට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන්නේ මොන වගේ තොරතුරුද මේ හා සම්බන්ධව ඔයාට තවදුරටත් දැනගන්න ඕනේද වගේ දේවල්. ඉතින් කොහොම වුණත් ඔයාට මේ channel එකත් subscribe කරලා තියාගන්න පුළුවන් කැමති නම් EduPack අපේ channel එක. ඉතින් අපේ tutorials ඒ වගේම study packs වගේ ගොඩක් දේවල් දානවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එක අලුතෙන් පටන් ගත්ත එකක්. ඉතින් ඕගොල්ලොන්ට මේක වැදගත් වෙයි කියලා මම හිතනවා. එහෙමනම් මේ වීඩියෝ එකේ කතා කරපු මාතෘකා මෙතනින් ඉවරයි. අදට අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපි එහෙමනම් ආයෙත් දවසක මේ වගේ තවත් වැදගත් ටොපික් එකක් එක්ක හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.